සැරම සැර ලුණු මිරිසක් එක්ක අද අපි හදන්නේ පොල් රොටි. අමු මිරිස් පොඩි කෑලි වලට කපාගෙන ලුණු ගෙඩියක් පොඩි කෑලි වලට කපමු. අමු මිරිස්, ලුණු, කරපිංචා හීනියට කපා ගමු. අපිට තව අවශ්‍යයි පාන් පිටි, පොල් වතුර සහ පොල්. දැන් අපි මේව භාජනයකට එකතු කරලා හොඳට කවලම් කරන්න ඕන. ලුණු ටිකක් එකතු කරමු. මෙන්න මේ විදිහට පදම වෙන තුරු අඬාගමු. මේ විදිහට පදම එනකන් අඬාගමු. රවුමට දැන් වඩන්න ඕන. අතේ ඇලෙනවා නම් පොල් තෙල් ටිකක් අතේ ගා ගන්න. රොටි තැටිය හොඳින් රත් වෙන්න දෙන්න. දැන් අපි රොටිය පුච්ච ගමු. ලුණු මිරිස හදන්නයි යන්නේ. දැන් අපි ලුණු මිරිස හදාගමු. ලුණු ගෙඩි දෙකක්, දෙහි, වේලිච්ච මිරිස්, ලුණු ස්වල්පයක් ඕනි වෙනවා. දැන් මේ ටික මිරිස් ගාරක අඹර ගන්න ඕන.
ටිකක් එකතු කරමු. අපි සැරම සැර ලුණු මිරිසක් එක්ක පොල් රොටි හදලා ඉවරයි. තවත් මේ වගේ රස කෑම එක්ක එකතු වෙන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ගිහින් එන්න.